කවුද ගෙදර ගෑනු මේ බාල දක්ෂ කිරි මලයක්ද ගහන්නේ මේ කිරි උතුරන්නේ මේ මෙහෙම තියලා හරියන්නේ මේක දර අඩු කරපන්කෝ. ඉතල ගින්දර දාන්න එපා. මගේ හන්තානම් නෑනේ නේ මේ නිලා පෙට්ටියක් දැන් රුපියල් 350යි මේ. කූරු තුනයි තියෙන. එළියෙන් කවුරු හරි නෑදෑයෝ හරි මේ ආවොත් දෙන්නේ ඇඹුල් ඇවරිය. ගෙදර උන්ට කන්න අපි තියාගන්නේ මෙන්න මේ පුවාලු ඇවරිය. මුට්ටිය තියලා වැඳපන් ලිපට. එකපාරට මුට්ටිය තියලා නිකන් ඉන්නේ වැඳපන්. මෙහෙම තියලා වඳින්න ඕන. මං කිව්වා උඹලා අම්මට මුට්ටි ගන්නකොට තෝරලා තට්ටු කරලා ගනින් කියලා. මෙන්න මේ මුට්ටිය එහිලා. මේක මේ උතුරන්නේ නැද්ද අප දැන්? මේක අඩු කරා දුබ ගහන ගේ ඇතුලේ. විනාඩි 15ක් තිස්සේ මේක මේ ගින්දර දාන්න. මේ එහා පැත්තෙන් ගින්දර දාන්න. වැඩි ගින්දර වැඩි. අයියෝ ගිනි ගන්න මම. අඩු කරා අඩු කරා. ලව්වේ. යකෝ නැකතත් අහුවලා කෑම ආහාර නෙමෙයි පොල් දැන් එතන පොල් ගෙඩි දැන් ඉතින් කොහෙන්ද කියපන් ඔය මොන කතාව වෙලා මුට්ටි පිට කොහෙ යන්නේ දැන් මේක ලිපේ තියුවා ටෝල් කාලා පුපුරන මේ අම්මෝ මේ කිරිබත් කෑවම නින්ද යනවා අප්පා වෙදුවා එනකොට මමත් කෑවා බුදුහමෝ නිදිමත මේ ලොකු පුතා මේ බල්ල වෙඩි දාහන්කො මේ අවුරුද්දක් මුව මේ පාලේ මැදලා කරන්නේ ඔය කෝ මේක අද දාලා තිබ්බ කේක් එක ඊයේ මේව කරන් දාලා කවුද මේ ටිෂු දාලා තියෙන්නේ මේවා හොඳයි මේ කන් හැන්ද මීට දිගයි යකෝ මේ නිලා කුලට දාලා නිලා නෙවෙයි හැම නිලා මුණ මඩ කඩු දාලා මන්ද දැන් මේක අස්සේ කෝ මේක තිබ්බ කේක් එක ලොකු පුතා මේක මොකක් හරි චැනල් එකක් දාපන් අවුරුදු සින්දු ටිකක් ගැන මේ මම වල් වහන්සලා සින්දු ටිකක් ගැන මේ අවුරුදු සින්දු ටිකක් දාපන් ඕ බං ඇති ඇති කියපන් එහාට ගෙදරට රතින් දාන්න ඇති ඇති කියපන් බං මේ ටයිල් එක උඩ මේක පත්තු කරන්න එපයි කියලා හැම අවුරුද්දකටම කියන කො හැම හැමදාම පත්තු කරලා ටයිල් ටික කනවා. කොහෙද කියලා නැක නැකතට කිරි උතුරන්නේ මූ එළියට දාහන්. සමහර අය අඬුත් නෑ මලකඩක් කාලා යකෝ මේ ගෑණි හැමදාම අන්තිම මොහොතේ කියන කඩේ යන්නේ. උද්ද සිංහලෙන් කිව්වා මේ කොකිස් ටික එළියට යන්න එපා කියලා. මේ පෙන්කිලන්නේ දැන් අපරාධ මේ පොල් කිරි දාන්න පොල් කිරි තුනක විතර මේ කිරි මෙතන තියෙන්නේ මේ නිකන් අර මේ ෆ්‍රෙෂ් මිල්ක් එකක් දැම්ම නම් ලොකු දුවා මේ මේ ගලක් උස්සලා ගනින් කරලා ලිප පත්තු කරන්න මේ ලිප හදන්න මේ මොකද්ද මේ උඹලා මේ ඔළුවක් නැද්ද කැවුමක් කෙරලා කරන්නේ මේ යන යන ඔළුව නෑ මේව ලොකු වැඩ ඉත ආ මේවා හරියන්නේ නැද්ද ගැඩොල් දවන්නේ සාරි ජැකට් එක හපලා කනවා වගේ මේ කොකිස් ටික දැන් අර ඔෆිස් එකෙන් කට්ටියට කොහොම මේ කොකිස් තියන්නේ මගේ රෙද්ද ඉවරයිනේ කොහොමද යකෝ රුපියල් 150 නේ යකෝ කැවුමක් ඔබ තෙල් බෝතලේ රුපියල් 1000ක් නේ අපරාධ මේ කන්න තිබ්බ කැවුමක් මේකේ පුරවන් යකෝ පොල් බින්දින්න මේක හොඳ ලුණු සුද්ධ කරන්න මහ පිටියා යනවා ජයන්ති මේ එක්ක මේවා හදන්න නැත්නම් මේක විසි කල් දාන්න හැමදාම මේ ගෙදර උන්ට කියන නොනකත වෙලාවේ මට වැඩ අල්ලන් දෙන්න එපයි කියලා මේ හරි හරි ඔහොම කෙලින් තියන් හරි වැඩ කටයුතු ස්විච් එක හැමදාම අවුරුද්දට ආය හදනවා හැමදාම කැඩෙනවා. රතිඤ්ඤ දාන එක නවත්තන්න ගියාම මේ බල්ලා වෙවුලනවා යකෝ. හා සා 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 වැඳපල්ලා වැඳපල්ලා හා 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 මේ ගනුදෙනු කරන්න ගෙන ආපු අලු 500 කොළ දෙක මගේ හරි අරගෙන පරණ කොළ දෙකක් දාලා නේ. ඉතුරුට දෙක ඉතුරු කොහෙන්ද මේ ඉතුරු සමීර සුරංගී මේ කො අලුත් කොළ දෙක කො මේ ඉතුරු නෑ නේ වත්නා කොහෙටද හොඳ හොඳ දිශාව තියෙන්නේ. ඉවත හොඳ ලුණු පොඩ්ඩක්. ඔය රතු රතු අඳින්න රතු. හොඳයි නේ අර දිශාවට නේ ඉතුරු වෙන්නේ. ඔය ඇස් දෙකක් දාලා ඔය අම්මෝ මට ප්‍රෙෂර් රතු අඳින්න තියෙන සුබ වර්ණ රතු. ඔය ගලවන්න ෂර්ට් එක. ඔබ රද්ද ඇහෙන්නේ නැහැ මේ බඩකටු රේඩියෝ එකේ. බැටරි ගහන්න මට තේරෙන්නේ නැහැ මොකද කරන්නේ. අස් කරන්න අස් කරන්න මේ කො පොඩි පුතා මේක අස් කරන්න. මේ ටයිල් එක සවුත් වෙනවා. හම්බ බුදන් කන් බුදන් කන්. අන්න අර මිනිස්සු එනවා පොඩි පුතා. අම්මට ගිහින් කියපන් කෑම මේස ලෑස්ති කරන්න ඉක්මනට මොනවා හරි තියන්න කියපන්. අර මැසේජ් එනවා මට හෝ හෝ ගාලා මේ අවුරුද්දට සුබ පතල එක එක අය ලොකු මාමා පුංචි අර එහා ගෙදර මල්ලි. පා මම මූ එන්නේ. මේ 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 ඔක්කොම ගහපන් SMB ඒවා කියලා ගහපන්. මත්ති ලැබුවේ රුපියල් 60 පර්ස් එකටම තියෙන්නේ. ගහපන් ගහලා දීපන් ඔබට වැඩක් දුවා කරගන්න බැහැනේ. කොහෙද යන්නේ? මල්ල මල්ලේ අවුරුද්ද මීන රාශියේ මේෂ රාශියෙත් නේ මීන රාශියේ උගේ අම්මට..